CJ Creation YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ බලනවා ඇති කලබලෙන් මං කොහෙද මේ උදේ පාන්දර යන්නේ කියලා. කොහෙවත් නෙමෙයි යන්නේ. මං මේ උදේ පාන්දර කැම්පස් එකට යන්නේ. උදේ පාන්දර බුල්ගහගොඩ ස්ටේෂන් එකට ඇවිල්ලා ට්‍රේන් එකේ තමයි මම කැම්පස් එකට යන්නේ. මෙතන උඩට ආපුවාම ට්‍රේන් එකේ එන විව් එක පට්ට ලස්සනට පේනවා. ඔන්න ටිකට් එකත් ගත්තා. එන්නකෝ යන්න අපේ කැම්පස් එක මොන වගේද කියලා බලන්න. ඔන්න මරදානටත් ආවා. බස් එකේ යන එක තමයි එපාම කරපු වැඩේ. ඔන්න යාළුවනේ අපි කැම්පස් එකටත් ආවා. ඇතුළට ගිහිල්ලා බලමු වෙන අපේ කැම්පස් එක මොන වගේද කියලා. මේකේ මල් තිබ්බට මේක මල් පාරක් නෙමෙයි හරිද? යමු එහෙනම් අපේ කැම්පස් එක වටේ පුංචි රවුමක්. පුංචි රවුමක් කිව්වට පුංචිමත් නෑ හරිද? ඔතන ඉස්සරහෙන් තියෙන්නේ අපේ ඔටෝමොබයිල් ඉංජිනේරින් එකයි ඩිස්පැච් එකයි. මල් පිපෙන කාලෙට මේ හරිය මාරම ලස්සනයි. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ ඉංජිනේරින් ෆැකල්ටි එක. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ හෙල්ත් සයන්ස් ෆැකල්ටි එක. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ තියෙන තවත් ලස්සනම තැනක්. මල් පිපෙන කාලෙට මේ ගස් රොබරෝසියා මල් වලින් පිරෙනවා. එතකොට මේ මල් වැටිලා මේ පාර මාරම ලස්සන වෙනවා. ඒ කාලෙට නම් මෙතන ෆොටෝ ගහන කට්ටියගෙන් නම් අඩුවක් වෙන්නේ නෑ. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ ලයිබ්‍රරි එක. මෙතන පාඩම් කරන්න නම් කියාපු තැන. පේනවනේ මෙතන කොච්චර ලොකුද කියලා. මේ තියෙන අපේ කැම්පස් එකේ තියෙන තවත් ලස්සන තැනක්. මෙතනත් ෆොටෝ ගහන කට්ටියගෙන් නම් කිසිම අඩුවක් වෙන්නේ නෑ. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ මානව ශාස්ත්‍ර හා සමාජ විද්‍යා පීඨය. දැන් නම් හොඳටම බඩගිනි. කැන්ටින් එක පැත්තට ගිහිල්ලා මොන හරි බඩට දාගන්න ඕනේ. ටට්ටඩාං මේ තියෙන්නේ අපි කන්න ගත්තුවා. පේනවනේ සාගතයට අහු වෙලා වගේ කන කෑම. එහෙනම් ගුඩ් බයි ගයිස්. මීට වඩා ලස්සන කැම්පස් ව්ලොග් එකකින් හමු වෙනකන් ඔයගොල්ලන්ට ජය වේවා..